මිනාසාන් කොන්නිචිවා. ඉතින් අපි අද මේ වීඩියෝ එකෙන් බිංදුවේ ඉඳලා 10ට ගණන් කරන හැටි ඉගෙන ගමු. ජපන් භාෂාවෙන් බිංදුවට කියනවා සෙරෝ, සෙරෝ, සෙරෝ කියලා තමයි ජපන් භාෂාවෙන් බිංදුවට අපි කියන්නේ. එක, ඉචි, ඉචි. දෙක, නි, නි. තුන, සන්, සන්. හතර, යොන්, යොන්. එහෙමත් නැත්නම් ෂි කියලත් අපිට කියන්න පුළුවන්. පහ, ගෝ, ගෝ. හය, රොකු, රොකු. හත, ශිචි, ශිචි. එහෙමත් නැත්නම් නනා කියලා කියන්නත් පුළුවන්. අට, හචි, හචි. නවය, කියු, කියු. එහෙමත් නැත්නම් කු කියලා කියන්නත් පුළුවන්. 10, ජු, ජු. සෙරෝ, ඉචි, නි, සන්, යොන්, ගෝ, රොකු, නනා, හචි, කියු, ජු. හායි මිනාසන්, සයෝනරා..